කොහොමද මගේ යාළුවනේ travel with Lahiru channel එක subscribe කරලා තියාගන්න bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්මම all notification click කරන්න. වීඩියෝ එකක් දැම්මම ඔයාලට hot එනවා වීඩියෝ එක right. අද වෙනස් දෙයක් කරන්න යන්නේ. ඒ කියන්නේ barbecue එකක් හදාගන්නේ කොහොමද? barbecue machine නැහැ, charcoal නැහැ, දර නැහැ, මුකුත් නැහැ, ගින්දර නැහැ. හැබැයි barbecue එකක් හදනවා. ඉතින් මේක හදන්න ලේසි. barbecue මේ ගොඩාක් හදන්න නෙමෙයි. නිකන් තනියම ඉද්දී පොඩ්ඩක් barbecue එකක රස බලන්න ඕන නම් හරි ලේසි. එහෙනම් බලමු කොහොමද බාබිකියු එකක් හදාගන්නේ ගෙදර ඉද්දිම. ඉතින් යාළුවනේ මම මේ අද මං හදන බාබිකියු එකට මේ pork slices මේ යොදාගත්තේ. සාමාන්‍ය මේකට ඉතින් කැමති මේ මස් වර්ගයක් ගන්න පුළුවන්. සාමාන්‍ය pork barbecue රසයි. ඉතින් ගුණයක් නම් නැති වුණාට රසයි. මේකට දාගත්තා මේක සීසන් කරන්න දාගත්තා. සුදු ලුණු, කරපිංචා, ඉඟුරු, ගම්බිරිස්, කහ, ලුණු ටිකක්. ඉතින් මේ වගේ මේ කුළු බඩු ටිකක් එකතු කරගත්තාම මේකට හොඳට ඇබ්සෝබ් වෙනවා. මේක චුට්ටක් කියලා තියන්න ඕන. එතකොට හොඳට සීසන් වෙනවා. රයිට්. අපි බලමු ඊළඟ පියවර. ඉතින් යාළුවනේ මේ වගේ ඇලුමිනියම් ෆොයිල් රෝලක් තියෙන්න ඕන. ඉතින් පොඩි කෑලි හරි ගමන්නේ. මේක රෝලක් ගත්තාට පස්සේ අපි මේ විදිහට මේක සීල් කරගන්නවා. මේ විදිහට ඔසා ගන්නවා. කෑල්ලක් කපගෙන ඉතින් යාළුවනේ මේ විදිහට මම pork slices ටික wrap කරගත්තා ඇලුමිනියම් foil වලින්. අපි බලමු ඊළඟ පියවර මොකක්ද කියලා. ඉතින් මේ වගේ මම wrap කරගත්ත pork slices ටික තියාගත්ත tray එක. දැන් බලමු tool එක මොකක්ද කියලා. charcoal නැහැ, barbecue machine නැහැ. හැබැයි ෂණික barbecue කරගන්න පුළුවන්. iron එක ඕන ගෙදරක තියෙනවානේ. ඉතින් මේ barbecue එක ඉක්මනට හොඳට හදාගන්න පුළුවන් iron එක මාර්ගයෙන්. right අපි කරලා බලමු, කාලා බලමු. ඉතින් හොඳට රත් වෙච්ච iron එක තියන්න ඔයාලා wrap කරගත්ත barbecue එක උඩ. දෙපැත්තම හොඳට hot කරගන්න ඕන. අපිට සාමාන්‍යයෙන් ගොඩක් hot වුණාට පස්සේ ඇරලා බලන්න පුළුවන් ඇතුළ කොහොමද season වෙලා barbecue වෙලා තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ සුවඳ නම් හොඳට එනවා. ටිකක් කරලා ඉතින් අරලා බලන්න පුළුවන් ඇතිද කියලා. කොහොමද? ටිකක් මදි වගේ කියලා හිතෙනවා නම් තව ටිකක් හීට් කරගන්න. බලමු අද බාබිකියු රසද කියලා. සෝස් ටිකක් එතකොට බාබිකියු සෝස් තියෙනවා නේද ඒවා පොඩ්ඩක් දෙහි ටිකක් මිරි කරලා එහෙම ගත්තාම හොඳට බේක් වෙලා තියෙන. ඉතින් හරියම පහසුවෙන් ලේසියෙන් ගෙදරදී ඉක්මනට හදා ගන්න පුළුවන්. ඔන්න try කරලා බලන්න. රසට බාබිකියු එකක් බාබිකියු මැෂින් නැතුව. නියමයි රසයි.